ඔළුව හොලෝ හොලෝ කොච්චර වෙලා යනවද අනේ ඔයාට වැඩක් කරන්න? ඉක්මනට ඕක මැදලා දෙන්න අනේ මට පරක්කු වෙනවා පන්ති යන්න. දුවේ දුවේ ඉක්මනට ඇවිල්ලා ලෑස්ති වෙන්න පන්තිනේ. මං මේ ඇඳුම් දෙකත් මැද්දා. පරක්කු වෙන්නේ නැතුව පන්ති යන්න ලෑස්ති වෙන්න. එන්න පන්ති යන්න ලෑස්ති වෙන්න පුතේ. අම්මේ ඔළුව හොල්ල හොල්ල ඉන්නේ නැතුව එන්නකෝ මගේ කොණ්ඩුල් දෙක දාන්නකෝ. එන්න පුතේ. එන්න මං දාන්නම්. එන්න. ටක් ගාලා එන්නකෝ අම්මේ. එන්න පුතේ. එන්නකෝ. එන්න. හරි පුතේ. මොකද්ද අනේ මේ කොණ්ඩේ බැඳලා තියෙන විදිය? ඔළුව හොල්ල හොල්ල ඔයාට නම් කිසිම වැඩක් කරන්න බෑ. මං යනවා යන්න. මගේ මේ අසනීප හින්දා ළමයාගේ කොණ්ඩේවත් හරියට බැඳ ගන්න බෑනේ. ඒකත් ඇදයි. අනේ මං දන්නේ මේ ලෙඩේ හින්දා මගේ ළමයාටත් මාව එපා වෙලාද කොහෙද? අපි යම් පුතේ පන්ති. මොකද්ද අනේ ඔය ඇඳන් තියෙන ඇඳුම? අපේ පන්තියේ ළමයෙක්ගේ අම්මා කෙනෙක් නේද ඕක දුන්නේ? ඔයත් එක්ක නම් මටත් ලැජ්ජයි අනේ අම්මා කියනවා. අපිට කොහෙන්ද පුතේ ඇඳුම් ගන්න සල්ලි? ඔයාට ලැජ්ජයි නම් මං පිටිපස්සෙන් එන්නම්. මා පුතා ඉස්සරහ යන්කෝ. මගෙත් එක්ක නම් එන්න එපා ඔයා පිටිපස්සෙන්.